ආයුබෝවන්, ගමරාල හෝම්ස් වෙත ඔබව සාදරයෙන් පිළිගනිමු. ආයුබෝවන්, අද ඔන්න අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඔයාමඩුව කියන ප්‍රදේශයේ තියෙන අක්කර 3ක ඉඩමක් සහ ඒ වගේම කාමර දෙකක්, සාලය, මුළුතැන්ගේ සහ වොෂ්රූම් එකක් සහිත ඉදි වුණු නිවසක විස්තර තමයි ගමරාල හෝම්ස් අද ඔයාට අරන් එන්නේ. ඉතින් මේ ඉඩම සහ නිවස පිළිබඳව සියලු විස්තර මේ වීඩියෝ එකේදී කතා කරනවා. රැඳී සිටින්න වීඩියෝ එක සමගින්. මතක ඇතුව ගමරාල හෝම්ස් YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මේ අක්කර 3ක මුළු ඉඩමම ඔවුන් වගා කරලා තියෙනවා. ඉඩමේ අඹ, පේර, දෙලුම්, පොල්, ඒ වගේම දෙහි, කෙසෙල් වගා කරලා තියෙනවා කියලා තමයි ඔවුන් සඳහන් කරන්නේ. ඉතින් දැනට මේ භෝග වර්ග පල දරන මට්ටමකින් තියෙනවා කියලත් ඔවුන් සඳහන් කරනවා. ඒ වගේම මේ ඉඩම තුල විශාල වගා ලිඳක් තියෙනවා කියලත් සඳහන් කරනවා. ඉතින් ජලය වගේම විදුලියත් මේ ඉඩමට නිවසට තියෙනවා කියලා තමයි ඔවුන් වැඩි දුරටත් සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අනුරාධපුර දිස්ත්‍රික්කයේ ඔයාමඩුව කියන ප්‍රදේශයේ තමයි මේ අක්කර 3ක වගා කරපු ඉඩම සහ නිවස පිහිටලා තියෙන්නේ. ඉතින් බලපත්‍ර සහිත මෙම ඉඩම සහ නිවස ඔවුන් විකිණීමට තීරණය කරලා තියෙන්නේ ලක්ෂ 64ක මුදලකට. ඉතින් ඔබට පුළුවන් වැඩි දුර සාකච්ඡා කරගන්න මෙන්න මේ දුරකථන අංකයට කෝල් එකක් අරගෙන ඉතින් වැඩි විස්තර එහෙනම් සාකච්ඡා කරගන්න. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ අරගෙන නැවතත් එනකන් ගමරාල හෝම්ස් අපි ගිහින් එන්නම්. ඉතින් ඔබගේත් විකිණීමට තියෙන නිවාස ඉඩකඩම් පිළිබඳව දැනීම් අප ලවා දාගන්නට පුළුවන්. ඉතින් අපිට කතා කරන්න 071 65 29 252 කියන දුරකථන අංකයට.